තප්පරෙන් තප්පරේ ගෙවන ලෝකේ හැම මොහොතකම අපේ ජීවිතේ ගමනාන්තය දක්වා අපි ළඟා යනවා. තප්පරෙන් තප්පරේ අපේ ජීවිතේ ගොඩක් දුර ගියත් ඒක අපිට දැනෙන්න නම් ගොඩක් වෙලාවට අවුරුද්දක්ම ගෙවෙන්න ඕනි. ඔන්න ඒ විදිහට අපි මේ අවුරුද්දෙත් අවසානය කරා ළඟා වෙනවත් එක්කම තව අවුරුද්දක ආරම්භයකුත් ළඟ වෙනවා. ඉතින් මේ අවුරුද්දේ ඔයා හිතපු දේවල් වලින් කොච්චර දේවල් සාර්ථක වුණාද? එහෙම නැත්නම් අසාර්ථක වුණාද? මේ හැම දෙයක්ම අපේ ජීවිතයේ අත්දැකීම් විදිහට එකතු කරගෙන එළබෙන අවුරුද්ද සාර්ථක අවුරුද්දක් කරගන්න කොහොමද කියලා අපි අද කතා කරමු. විශේෂයෙන්ම ඉගෙන ගන්න කෙනෙක් විදිහට මේ වීඩියෝ එක ඔයාලට ගොඩක් වැදගත් වෙයි. ඉතින් මුලින්ම ඔයා හිතලා බලන්න මේ ගෙවුණු රුද්දේ මම මොනවද කළේ? මට ලැබුණු දේවල්, ඒ වගේම නොලැබුණු දේවල්, මට මගහරුණු දේවල් මේ ගැන ටිකක් හිතලා බලන්න. පුළුවන් නම් ඒ දේවල් වෙන වෙනම ලියා ගන්න. ඊට පස්සේ ඔයාට මගහැරුණු දේවල් මේ අවුරුද්ද කරන්න පුළුවන්ද කියලා කල්පනා කරන්න. උදාහරණයක් විදියට මම ගිය අවුරුද්ද හරියට පාඩම් කරේ නැහැ. මම මේ අවුරුද්ද හොඳට පාඩම් කරනවා කියලා ටාගට් එකක් තියාගන්න ඔයාට පුළුවන්. ඒ වගේම පුළුවන් නම් අලුත් අවුරුද්දේ ඔයාට තියෙන ටාගට් කොලයක ලියන්න. නිතරම පේන තැනකින් ඒක අලෝ ගන්න. ඒ අතරින් ඔයා සක්සස් කරගත්තු දේවල් වලට මාක් එකක් දාන්න. මේ දේ ඔයාව මොටිවේට් කරන්න ගොඩක් වැදගත් වෙයි. ඔයා තාම O level කරන කෙනෙක් නම් ඔයාගේ මේන් ටාගට් එක තමයි O level exam එක. A level කරන කෙනෙක් නම් A level exam එක. ඉතින් එතෙන්දී ඔයාට එක විදිහට ටාගට් සදාගන්න පුළුවන්. එක්සැම්පල් එකක් විදිහට මම එක්සෑම් එකට මාස 3කට කලින් සිලබස් එක කවර් කරලා පාස් පේපර් කරන්න පටන් ගන්නවා. එහෙම නැත්නම් ඔයා වීක් සබ්ජෙක්ට් එකක් තියෙනවා නම් ඒක කොහොම හරි ගොඩ දාගන්න වැඩ කරනවා. ඒ වගේම හැම විෂයකටම ඒකක් ගන්නම වැඩ කරනවා. ඒ වගේ ටාගට් සදාගන්න ඔයාට පුළුවන්. පාඩම් කරන දේවල් විතරක් නෙමෙයි. ඔයාට ගැළපෙන හොඳ ඕනෙම දෙයක් වෙනුවෙන් මේ විදිහට ටාගට් එකක් තියාගෙන වැඩ කරන්න. ඒ දේවල් සාර්ථක වෙන එක අසාර්ථක වෙන එක වෙනම දෙයක්. ඒ වෙනුවෙන් වැඩ කරන එක තමයි වැදගත් වෙන්නේ. ඉතින් YouTube කෙනෙක් විදිහට මගේ ටාගට් එක තමයි subscribers 10000ක් මේ අවුරුද්ද එකතු කරගන්න එක. ඒක ගන්න ලැබෙයිද නොලැබෙයිද කියන එකට වඩා මම ඒ වෙනුවෙන් කොච්චර වැඩ කරනවද කියන එක තමයි වටින්නේ. ඒ වගේම මේ දේවල් අතරතුර අනපේක්ෂිත දේවල් වලට මුහුණ දෙන්නත් ඔයාලට සිදු වෙන්න පුළුවන්. හරියට කොරෝනා වසංගතය නිසා අපි හැමෝම ගෙවල් වලට කොට වුණා වගේ. ඒත් හිතලා බලන්න ඒ කාලේ අතරතුර කොච්චර නව නිර්මාණ හොයාගත්තද? ඇත්තටම ඔයාලට පාඩම් කරන්න මේ අවුරුද්ද තරම් හොඳ අවුරුද්දක් තිබ්බද? ඒ නිසා ජීවිතේ මුහුණ දෙන හැම සිදුවීමකම හොඳ පැත්තත් හිතන්න පුරුදු වෙන්න. ගොඩක් අය වැඩක් පටන් ගත්තම පොඩ්ඩක් කර අවුල් වුණොත් ඒ වැඩේ අතහැරලා දානවා. මෙන්න මේ දේත් තමන්ගේ ටාගට් වලට යන්න ලොකු බාධාවක්. තෝමස් අල්වා එඩිසන් මහත්මයා බල්බ් එක හොයාගන්න 999 පාරක් try කළා. ඔයාට පුළුවන් නම් ඔයාගේ ටාගට් එක වෙනුවෙන් අඩුතරම දෙපාරක් නැත්නම් තුන් පාරක් try කරන්න. වැරදින තැන් දෙතුන් පාරක් අඳුරගන්න ඔයාට අවස්ථාව ලැබෙනවා. ඒ වගේම ධනාත්මක මනසකින් වැඩ පටන් ගන්න පුළුවන් නම් ඒ වැඩේ හරියනවා කියලා ඔයාට අත්දැකීම් ඇති. ඒ නිසා අලුත් අවුරුද්ද හොඳ විදිහට පටන් ගන්න උත්සාහ කරන්න. හැකියාවක් තියෙනවා නම් මෙන්න මේ විදිහට කරලා බලන්න. ඒ තමයි ඔයාගේ මේන් ටාගට් එක දාලා වැඩකින් අවුරුද්ද පටන් ගන්න. ඔයා ඉගෙන ගන්න කෙනෙක් නම් නිදාගන්න වෙලාව ටිකක් වෙනස් කරලා අඩුම තරමේ දෙසැම්බර් 30 වෙනිදා රෑ 11ටවත් පාඩම් කරන්න පටන් ගන්න. පහුවදා පාන්දර 1-2 වෙනකන් ඒ කියන්නේ ජනවාරි 1 වෙනිදා උදේ 1-2 වෙනකන් විතර පාඩම් කරන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් නම් අනිවාර්යයෙන්ම උදේ 4ට නැගිටින්න. මේක ඇත්තටම මනෝවිද්‍යාත්මක කාරණාවක්. මේ දෙයින් වෙන්නේ ඔයාගේ ටාගට් එක ගැන විශ්වාසයක් ඔයාගේ මනසේ ඇති වෙන එක. මම මේ අවුරුද්ද පටන් ගත්තම පාඩම් කළා කියලා පොඩි විශ්වාසයක් ඔයාගේ හිතේ ඇති වෙනවා. මේ විශ්වාසය ඔයාගේ හිතේ දිගටම තියාගන්න පුළුවන් නම් ඔයාගේ ටාගට් වලට පොළඹවන්න ඒක ලොකු උදව්වක් වෙනවා. ඒ වගේම හැම වෙලාවෙම යහපත් දේවල් කරන්න, යහපත් දේවල් හිතන්න පුරුදු වෙන්න. ඒ දේවලුත් ඔයාගේ අරමුණු වලට යන්න පහසුවක් වෙයි. ඉතින් ඔයා අතින් ගෙවුණු අවුරුද්දේ වැරදි සිද්ධ වුණා නම් අතපසුවීම් වුණා නම් අලුත් අවුරුද්දේ ඒ දේවල් නිවැරදි කරගන්න, තමන්ගේ යුතුයකම් හා වගකීම් ඉටු කරන්න කටයුතු කරන්න. හැමෝගෙම හැම හොඳ දෙයක්ම හොඳ වෙන සුබම සුබ අලුත් අවුරුද්දක් වේවා කියන එක තමයි මැස්ක්‍රූ අපේ ප්‍රාර්ථනාව. ඉතින් සුපුරුදු විදියට මේ වීඩියෝ එක වැදගත් වුණා නම් ලයික් කරන්න, කමෙන්ට් කරන්න, අනිත් අයත් බලන්න ෂෙයා කරන්න. තාමත් මැස්ක්‍රූ YouTube channel එක subscribe නැත්නම් subscribe කරන්නත් අමතක කරන්න එපා. ඊළඟ වීඩියෝ එකකින් ඉක්මනට හමුවෙමු. හැමෝටම ජය වේවා.